ළමයා මේක අල්ලපන්. ඒයි මේක අල්ලන් මේක බලන්න. ඈ මේ බලන්න සමලිංගිකත්වයේ දීලා තියෙන හැටි බලන්න. සමලිංගිකත්වය මේකේ දීලා තියෙන ප්‍රමුඛතාවය බලන්න. ඇයි බොල හරණි නෝනෝ මේ අහිංසක දුප්පත් දෙමාපියන්ගේ දරුවෝ ටික සමලිංගිකත්වයේ ගේන්න මේ වගේ වෙබ්සයිට් එක ආරම්භ කරේ? මේවා සොයන්න බැරි තොට බැරිද බං? තෝ යක්ෂණියෙක් නේ. මේ බලන්න යක්ෂණියෙක් වගේ කොණ්ඩේ කඩාගෙන පීසියක් වගේ මං එදා ඉඳලම කියන්නේ දරුවෝ ටික විනාශ නොකර, මේ රටේ අහිංසක දරුවෝ විනාශ නොකර බලන්නකෝ එක්තරා රටක නියෝජ්‍ය අගමැතිනිය ඈ තම රටේ දරුවෝ ටික ආරක්ෂා වෙන විදියට වැඩපිළිවෙල කරනවා. මෙහි අග්‍රාමාත්‍ය ආචාර්ය හරිණි අමරසූරිය මේ මොකද කරන්නේ? රටේ තියෙන අධ්‍යාපනය විනාශ කරලා දරුවොත් විනාශ කරලා ඔබතුමීටම යෝජනාව කරන්න මං කෙනෙක් හොයලා දෙන්න විවාහ වෙන්න. හොඳ ලස්සන කොල්ලෙක් විවාහ වෙලා බලමුකෝ. ලස්සන කොල්ලෙක් මම හොයලා දෙන්න විවාහ වෙන්න. විවාහ වෙලා එක දරුවෙක් මෙලොවට බිහි කරපි බලන්න. එතකොට තමයි මව් සෙනෙහස හදවතින්ම එන්නේ කියන එක මතක තියාගන්න. මවක් වෙන්නේ නැතුව කවදාකවත් දරුවෙගේ අගයක් තේරුම් ගන්න බෑ. පියෙක් වෙන්නේ නැතුව කවදාකවත් දරුවෙගේ අගය පිය සෙනෙහසක් එන්නේ නෑ. මව් සෙනෙහස පිය සෙනෙහස දරුවෙක් මෙලොවට බිහි වුණාම තමයි තේරුම් ගන්නේ. එතෙක් සෙල්ලංකාර සල්ලාලකම තියෙනවා. ඉතින් ඔබතුමිය මේ මොකද කරන්නේ? බියුටි ලේෂන් ගේනවාද? එහෙම නැත්නම් බියුටි සැලූන් එකක් ඔබතුමිය ගන්නවද? නැත්නම් ඔබතුමිය ලස්සන වෙනවද? ඇයි හරිනි නෝනා මේ රටට විනාශයක් කරන්නේ? අධ්‍යාපන ක්ෂේත්‍රය කරගෙන නැත්නම් ඔය අධ්‍යාපන අමාත්‍යාංශයේ අතිගරු ජනාධිපතිතුමාගේ යටතට බාර දෙන්න. එහෙම නැතුනොත් එහෙම ඔබතුමිය මේ රට සම්පූර්ණ විනාශ කරනවා. අද මං දැන් ගුරුවරුන්ගෙන් අහනවා, තොපි එදා මහා දැවැන්ත බස් වලින් ආවේ ත්‍රිවිල් වල ස්ටිකර් ගහගෙන ගියා අපි මාලි මා ජාතික ජන බලවේගයට කියලා. කෝ දැන් ත්‍රිවිල්කාරයෝ තොපිට ළමයි ඉන්නවනේ. ජනතාව එදා ගුරුවරු ආවේ මහා විශාල දැවැන්ත ව්‍යාපාරයක් ඔව් මහින්ද ජයසිංහ. බස් එලවා එලවා කාර් එලවා එලවා ඊළඟට කෝච්චි බුක් කරමින් උද්ඝෝෂණයට ආවේ. අපිට මේ රජයක් ගන්න ඕන, අපි ජාතික ජන බලය, අපි JVP, අපි ජාතික ජන බලයට සටන්කම් කියව කියමින්. අනේ මං අර ගුරුවරුන්ගෙන් දවසක් ඇහුවා එක්තරා මත්තල පාරේ බස් ගොඩාක් අතකන අපි වෙනසකට යනවා, අපි අනුරට තමයි මේ සැරේ කිව්වා. දැන් රට අනුරට තොපි වලපල්ලට නෙමෙයිද? මං එදා කිව්වා නේද? ඉතින් දැන් ගුරුවරුන්ගේ කටේ පස් නේද? පස් නෙමෙයි දාන්න තියෙන්නේ, තොපට හුබස් දාන්න තියෙන්නේ. ඇයි? දරුවෝ ගැන කිසිම අනුකම්පාවක් නැති ගුරුවරු ටික මුන් ආවා. ගුරුවරු ටිකත් දැන් උන් තොපිටත් දැන් ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ. ගුරුවරු දැන් අන්ත ආසන්න තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. මතක තියාගන්න, කවමදාකවත් මුන්ට මේ රටේ රට හදන්න බෑ. රටේ කොන්දක් නෑ, කොන්ද කෙලින් නෑ.